හලෝ යාළුවෝ අද අපි බලන්න යන්නේ අපි MN මොබයිල් YouTube channel එකේ hotspot එක කොහොමද on කරගන්නේ password එක ගහලා කොහොමද login වෙන්නේ password එක කොහොමද මාරු කරගන්නේ මේ විස්තර තමයි බලන්න යන්නේ ගොඩක් කට්ටියට hotspot කිව්වම මොනවද කියලා දන්නේ නැහැ මගේ phone එකේ data තියෙනවා මගේ යාළුවෙක්ගේ phone එකේ data නැහැ එතකොට මගේ hotspot එක on කරලා ඒ යාළුවාට network use කරන්න පුළුවන් ඒකට තමයි කියන්නේ hotspot කියලා ඊට පස්සේ අපිට tab එකක් තියෙනවා ලැප්ටොප් තියෙනවා ඒවටත් කනෙක්ට් කරන්න පුළුවන් අපේ ගාව data තියෙනවා ඒක කොහොමද කනෙක්ට් කරගන්නේ ඊට පස්සේ Apple එකේ ඉඳලා Android එකට කොහොමද කනෙක්ට් කරන්නේ Android එකේ ඉඳලා Apple එකට කොහොමද කනෙක්ට් කරන්නේ කියලා තමයි අද අපි බලන්න යන්නේ අපේ MN mobile YouTube channel එකට like එකක් දාන්න යාළුවෝට share කරන්න තියෙන subscribe button එක ඔබලා bell icon එකත් ඔබන එතකොට අපි දාන වීඩියෝ එක ඔයගොල්ලන් ගාවට මෙනවා යමු වීඩියෝ එකට අපි ඉස්සරහම බලමු Apple එකේ ඉඳලා කොහොමද සාමාන්‍ය Android එකට hotspot එක කනෙක්ට් කරන්නේ කියලා ඉස්සරහම බලමු. ඊට පස්සේ බලමු Android to Android කොහොමද hotspot එක කනෙක්ට් කරගන්නේ. ඊට පස්සේ wifi එක මේ hotspot password එක කොහොමද මාරු කරගන්නේ. password එක කොහොමද ගහගන්නේ. ඒ ටික ඔක්කොම බලමු. ඉස්සරහම අපි යමු Apple එකේ. Apple එක hotspot එක on කරලා මේ Android එක කනෙක්ට් කරගමු. කොහොමද ඒක කරගන්නේ කියලා අපි බලමු. ඉස්සරහම යන්න setting එකට. setting එකට ගියාම පස්සේ බලන්න යටම තියෙනවා hotspot කියලා මේ එකක්. personal hotspot කියලා එකක් තියෙනවා. ඒකට යන්න. ඒකට ගියාම පස්සේ බලන්න මේක on කරලා තියෙන්නේ. මේක මේ ආය මේ off එකේ තියෙයි. ඔය ඊට පස්සේ switch එක on කරගන්න. ඒකට ඉස්සරහා ගිහිල්ලා wifi එක off කරලා තියෙනවා නම් මේ on කරලා තියෙනවා නම් ඒක off කරගන්න ඕනේ. off කරලා ඊට පස්සේ hotspot එකට යන්න. hotspot එකට ගිහිල්ලා මෙතනින් ආය off කරන්න. මෙතනින් ආයේ මේකේ උඩ එක wifi එක දෙන්න. දුන්නාන් පස්සේ ආයෙ යන්න Android එකට. Android එක උඩින් යන්නත් පුළුවන්. නැත්නම් setting එක ගිහිල්ලත් යන්නත් පුළුවන්. setting එකට ගියාම පස්සේ බලන්න connection කියලා එකක් තියෙනවා. ඒකට යන්න. ඒකට ගියාම පස්සේ බලන්න උඩම තියෙනවා wifi එකක්. wifi කියලා. ඒකට ගියාම පස්සේ මේ මෙතනින් පෙන්නනවා. Apple එක. දැන් Apple එක ඒක ඔබන්න. ඔබාම පස්සේ password එක ගහන්න ඕනේ. මේ මෙතන යටම තියෙනවා password එක. අපිට මේ password එක ගහ ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මාරු කරන්න ඕන නම් වෙන password එකක් දාන්න ඕන නම් වෙන password එකක් සාමාන්‍යයෙන් 8ක් වගේ ඉල්ලනවා. නම්බරය දෙන්නත් පුළුවන්. අපිට ඕනම එකක් මෙතනින් දෙන්න පුළුවන්. අපි දැන් මෙහෙම දෙමු. දීලා done එක දෙන්න. done එක දුන්නාම පස්සේ දැන් මේ මෙතනින් මේ password එක ගහමු. 2 4 5 8යි ඒක 8යිනේ දුන්නේ අපි 8ක් දුන්නා මෙතනට ඊට පස්සේ done දෙන්න done දීලා connection දෙන්න දුන්නාන් පස්සේ මේක දැන් මෙතනින් connect වෙනවා ඊට පස්සේ අපිට phone 10ක් වුණත් මේ password එක තියෙනවා නම් අපිට hotspot connect කරලා use කරගන්න පුළුවන් දැන් මම password එක මාරු කරන එක කොහොමද කියලා දුන්නා on කරන එක කොහොමද on කරගන්නේ කියලා දුන්නා මෙතනින් ඔයා මොන හරි එකක් මෙතනින් දෙන්න දැන් මේක connect වුණා ඒක wifi එක දෙන්න. එතකොට කනෙක්ට් වෙනවා. දැන් hotspot නේ. මෙතනින් hotspot එක දැන් on වෙනවා. අපි බලමු hotspot එක මේ setting එකට උඩ ගිහලා බලමු මොනවද පෙන්වන්නේ කියලා. ඉතින් Apple එක දැන් Apple එක hotspot එක තමයි මෙතනින් on වෙලා තියෙන්නේ. අපිට එහෙම සාමාන්‍ය Apple එකේ ඉඳලා on කරගන්නත් පුළුවන්. Android එකේ ඉඳලා Apple එකට දෙන්නත් පුළුවන්. ඒකත් ඒ වගේම තමයි. මේ දෙකම දැන් මම off කරගන්නම්. මේ hotspot එකත් off කරගන්නම්. Android එකත් off කරගන්නම් මේක hotspot එක. ඒක off කරලා තියෙන්නේ. දැන් අපි මේ Apple එකට දෙනවත් ඒ වගේ තමයි සාමාන්‍ය setting එකට ගියා. setting එකේ connection එකට ගියා. connection එකේ ගියා. මෙතනින් බලන්න මේ තියෙන mobile hotspot කියලා option එකක් තියෙනවා. මේක අලුත් model එකට මෙතනින් සාමාන්‍යයෙන් පෙන්නනවා. එක මොඩල් එකට කනෙක්ෂන් යන්නේ නැතුව මේ හරියට පෙන්වනවා hotspot එක පරණ මොඩල් වලට පරණ ෆෝන් මොඩල් වලට මේක අලුත් මොඩල් එකට කනෙක්ෂන් එකට ගියාම පස්සේ පෙන්වනවා ගියාම පස්සේ මෙතනින් මේක on කරගන්න on කරලා අපිට දැන් මෙතනින් on කරානේ දැන් අපි දෙන්න යන්නේ දැන් Android එකේ ඉඳලා Apple එකට ඉස්සර බැලුවේ Apple එකේ ඉඳලා Android එකට බැලුවේ මෙතනින් password එකක් තියෙනවා අපිට මෙතනින් මාරු කරගන්නත් පුළුවන් password එක දැන් යමු අපි Apple එකේ කොහමද කනෙක්ට් කරගන්නේ hotspot එක කියලා Android එකේ තියෙන hotspot එක wifi එකට යන්න wifi එකේ බලන්න මේ තියෙන්නේ මේක දැන් මේක මේ මෙතනින් කනෙක්ට් වෙලා තියෙන්නේ කනෙක්ට් වුණා දැන් නැත්තම් මේ password එක මෙතනින් ගහන්න ඕනේ මේ password එක මම ඉස්සරහම ගහලා තියෙන්නේ ඒ හින්දා තමයි මම කොහොමද ගහන්නේ කියලා දෙන්නම් මේ මෙහෙම පෙන්වෙනවා මේ Android එකේ මේක පෙන්වනවා මෙතනින්
මේක ඔබන්න. එබුවන් පස්සේ මේ පාස්වර්ඩ් එක ඉල්ලනවා. ඒ වගේම තමයි පාස්වර්ඩ් එක ගහ ගන්න ඕන. 8ක් දෙන්න නම් ඇති. 6යි 7යි 8යි. 8යි ගෙවුවන් පස්සේ මේ තියෙන්නේ ජොයින්ට් එක. ජොයින්ට් එක දුන්නාන් පස්සේ හොස්පොට් එක කනෙක්ට් වෙනවා. අපිට මෙතනින් ගිහලා අපිට ඕන නම් මෙතනින් පාස්වර්ඩ් එක ඕන වෙන පාස්වර්ඩ් එකක් දෙන්නත් පුළුවන්. ඕන මේවා මෙතනින් මාර්ක් කරගන්න පුළුවන්. ඊට පස්සේ බලමු අපි සාමාන්‍යයෙන් දැන් මේකේ Android එකේ ඉඳලා Android එක. ඒකත් මේ සිස්ටම් එක තමයි මොනවත් වෙනස නැහැ. මේක ටිකක් පරණ මොඩල් එකක්. මේක STC මොඩල් එකක් මේ ෆෝන් එක. අපි මේකටත් කොහොමද කනෙක්ෂන් දෙන්නේ කියලා බලමු. දැන් මේක ඔන් කරලා තියෙන හොස්පොට් එක. ඔන් කරන සිස්ටම් එක අපි උඩින් ගිහලා මේ සාමාන්‍ය උඩින් ගිහලත් මෙතනින් පෙන්නනවා. මෙතනින් පෙන්නනවා. මෙතන මේ බාර් එකේ තුලත් පෙන්නනවා හොස්පොට් කියලා. මෙතනින් ගියා මේ ස්විච් එක මෙහෙම තියේ ඔෆ් එකේ තියේ ඔන් කරගත්තා. ඉතින් ඔන් කරාන් පස්සේ අපිට යන්න පුළුවන් ආයේ මේකට HTC ෆෝන් එකට යන්න. HTC එකේ ගිහිල්ලා මෙතනින් යන්න wifi ඔබාගෙන ඉන්නවා නම් මෙතනින් කෙලින්ම යන්න පුළුවන්. එහෙම නැත්නම් setting එකට ගිහිල්ලා setting එකේ යන්නත් පුළුවන්. මෙහෙම ගියා. ඊට පස්සේ setting එකට ගියා. setting එක උඩම පෙන්නනවා නේ දෙවෙනි එක. උඩ එක නෑ දෙවෙනි මේ තියෙන Android කියලා දාලා තියෙන එක අපි දෙමු. මේ තියෙන මේක දුන්නාන් පස්සේ මෙතන තියෙන පාස්වර්ඩ් එක අපිට ගහ ගන්න පුළුවන්. මෙතන අපි වෙනස් කරනවා නම් මෙතනින් ගිහිල්ලා වෙනස් කරගන්නත් පුළුවන්. වෙන පාස්වර්ඩ් එකක් දෙන්නත් පුළුවන්. 8ක් දෙන්න ඕනේ. පාස්වර්ඩ් එක 8ක් වෙන්න ඕනේ. 8ක් වෙනකොට මෙතනින් මේ save කියලා පෙන්නනවා. ඒක save එක දුන්නාන් පස්සේ දැන් අපි පාස්වර්ඩ් එක මාරු කරගත්තා. අපිට ඕන වෙලාවට පාස්වර්ඩ් එක මාරු කරගන්නත් පුළුවන්. ඊට පස්සේ මේ පාස්වර්ඩ් එක දැන් මෙතෙන්ට ගහන්න ඕනේ. මේ HTC මොඩල් එකට ගහන්න ඕනේ. මෙතනින් 8ක් ගහනකොටත් මේ කනෙක්ෂන් මෙතෙන් පෙන්නන්නේ නැහැ. වෙලා නැහැ කළුව. ඊට පස්සේ මේක 8ක් දුන්නාම පස්සේ මෙතනින් කළු වෙනවා. මෙතින් මේ දුන්නාම පස්සේ කනෙක්ෂන් දුන්නාම ආයේ මේකේ ඉඳලා ඇක්ටිව් වෙනවා හොස්පොට් එක. මේක දැන් එක ෆෝන් එකට අපිට මේකටත් දෙන්නත් පුළුවන්. Apple එකටත් දෙන්නත් පුළුවන්. මේ Apple එකටත් මේ තියෙන දීලා තියෙන්නේ. ඒකත් දැන් කනෙක්ට් කරලා තියෙන මේකට අපිට 10ක් වුණත් අපිට කනෙක්ට් කරගන්න පුළුවන්. මේ සිස්ටම් තමයි සාමාන්‍යයෙන් අපිට හොස්පොට් එකේ සාමාන්‍යයෙන් අපි මේ Android ෆෝන් එක හරි Apple ෆෝන් එක හරි SIM එකේ සාමාන්‍යයෙන් data තියෙනවා නම් අපිට ෆෝන් දෙක තුනක් අපිට මේ හොස්පොට් කරලා අපිට යූස් කරන්න ඕන නම් අනිත් ෆෝන් වල data නැත්නම් අපිට හොස්පොට් එක ඔන් කරලා කනෙක්ට් කරලා ඊට පස්සේ අපිට ෆෝන් 10ක් වුණත් යූස් කරන්න පුළුවන්. මේ සිස්ටම් තමයි හොස්පොට් එක ඔන් කරන සිස්ටම් එක තමයි කියලා දුන්නේ. කොහොමද ඔන් කරන්නේ? Android මේ Apple එකේ ඉඳලා කොහොමද Android එකට මේ හොස්පොට් එක දෙන්නේ? ඊට පස්සේ Android එකේ ඉඳලා Android එකට කොහොමද හොස්පොට් එක දීලා අපි යූස් කරන්නේ? සාමාන්‍යයෙන් පාස්වර්ඩ් එක මාරු කරගන්නේ, පාස්වර්ඩ් එක කොහොමද ගහන්නේ? ඊට පස්සේ ෆෝන් දෙක තුනකට කොහොමද හොස්පොට් ඔන් කරගන්නේ? මේ විස්තර ඔක්කොම අපේ මේ YouTube channel එකේ අද බැලුවා. මම හිතනවා මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට අල්ලලා තියෙයි කියලා. අපේ channel එකට like එකක් දාන්න. ඊට පස්සේ යට බලන්න subscribe button එක තියෙනවා. ඒක ඔබන්න. ඒක ඔබුවාන් පස්සේ bell icon එකක් එනවා. ඒකත් ඔබන්න. එතකොට අපි දාන වීඩියෝ ටික ඔයගොල්ලන් ගාවටම එනවා. Thank you.